හදිස්සිය කරන ව්ලොග් එකක් මේක. බලමු මොනවද වෙන්නේ කියලා. අපි මෙයන් ගෙදර ඇවිත් ඉන්නේ. හායි කියන්නේ. හායි හායි. මේ යාළුවාගේ අක්කා ගෙදර ඇවිත් ඉන්න පොඩි ආතල් එකක් ගන්න ගමන් ඉන්නේ අක්කගෙන් හායි කියන්නේ. හායි යාළුවනේ, ඔන්න අදත් මම ව්ලොග් එකක් අරගෙන ආවා. ඔව් මේක හදිස්සියෙම කරන ව්ලොග් එකක්. අපි ගියා යාළුවාගේ ගෙදර. ගියාට පස්සේ තමයි ව්ලොග් එකක් කරමු කියලා අයිඩියා එකක් ආවේ. ඔහොම ව්ලොග් එකක් කරමු කියලා කතා කර කර ඉන්න ගමන් අපිට චූටි අයිඩියා එකක් ආවා ගේම් එකක් ප්ලේ කරන්න. හැමෝම කරන ට්‍රෙන්ඩ් එකක් නේ මේ දවස්වල. ඊට පස්සේ කඩේට ගිහලා ඉක්මනට පොඩි පොඩි චූටි කෑම ටිකකුත් අරගෙන ඇවිල්ලා අපි ගේම් එක ප්ලේ කරන්න ගත්තා. ගේම් එක ප්ලේ කරන්න එයාලගේ අක්කයි මල්ලි දෙන්නම ආවා. එයාලා එක්ක අපි ඔහොම ගේම් එක ප්ලේ කර කර ඉන්නකොට ඒකත් ප්ලේ කරලා ඉවර වෙලා අපි සින්දුවක් කියන්න ගත්තා. සින්දු කියලා කාලා අපි ෆිල්ම් එකක් බලන්නත් ලෑස්ති වුණා. ෆිල්ම් එක බල බල හිටියේ කම්මැලිකම නැති කරගන්න අපි අයිස්ක්‍රීම් එකකුත් කාලා නිදාගෙන උදේම නැගිටලා ගියා ටවුන් එකට. ටවුන් එකට ගියේ නම් අද අමාරුම වැඩක් කරන්න ඔන්න ඔය යාළුවාට සෙරප්පු දෙකක් ගන්න. එයාට සෙරප්පු ඇඳුම් තෝරනවා කියන්නේ හරිම අමාරු වැඩක්. අපි අදත් තණ්හාව ඕඩර් එක දාලා තියෙන උනන්දු කෙනෙක් වෙලා බස් ගන්න යන්නේ. හැමදාමත් වගේ ටවුන් එකට ගියාම කන්න පුරුදු වෙලා හිටියනේ අපි. අන්න එදත් ඊට පස්සේ ඉතින් අපි කන්න ගියා. කාලා ඉවර වෙලා ආයෙ ටවුන් එකේ චුට්ටක් ඇවිදලා අපි ගෙදර ආවා. ඒ දවස් දෙක හරිම සතුටින් ආදරෙන් අපි ගත කරා. ඒ වුණාට අන්තිමට ලොකු දුකක් ඉතුරු වුණා. මොකද අපි හැමදාම හැම මාසෙම හම්බෙන්න පුරුදු වෙලා හිටියා. අපිට ඒ වුණාට දැන් හම්බ වෙන්න වෙන්නේ ටික කාලෙකට පස්සේ. ඉතින් මේ දවස් වෙනකම් මං හරිම ආසාවෙන් බලාගෙන ඉන්නවා. එහෙනම් ආයෙමත් දවසක චූටිම චූටි ලස්සන ව්ලොග් එකකින් හම්බෙමු. බයි.